වහන්සේ ඔබ සමග වනසේක්වා ඔබ සමගද වනසේක්වා ශුද්ධවර ලුක්තුමාගේ සුවිශේෂයෙන් උපුටාගත් කුඩසකි ස්වාමිනිය ඔබ වහන්සේට මහිමය වේවා. මා වදාරන දෙය නොකර මට ස්වාමිනී ස්වාමිනී කියන්නේ මන්ද? මා වෙතට විත් මාගේ අනුශාසනා අසා ඒවා පිළිපදින අය කවරෙකුට සමාන දැයි ඔබට පෙන්වමි. ඔහු ගැඹුරට පොළව කැන පර්වතය මත අත්තිවාරමක් දවා ගියක් සෑදූ මිනිසකුට සමානය. ජලගැල්ම පැමිණ හැඩ පහර ඒ ගෙට ගැසූ නමුත් එය මනා ලෙස ඉදිකොට තිබුණු බැවින් සොලවන්න නොහැකි විය. එහෙත් වචනය අසා නොපිළිපදින තැනැත්තේ අත්තිවාරමක් නැති බිමේ ගියක් තැනූ මිනිසකුට සමානය. හැඩ පහර ඒ ගිට ගැසීය. ඒ විලේම එය ඇද වැටුණේය. ඒ විනාශයේද භයංකාරවිය. ප්‍රේමේ සුභාරංචිය නම් මෙසේය. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. වඩිවන්න. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි දරු දැරියනි, නරක පල දෙන හොඳ ගසක්වත් හොඳ පල දෙන නරක ගසක්වත් නැත. එක එක ගස එහි පලවලින් හැඳින්වෙනු ලැබේ. මිනිස්සු කටු ගස්වලින් අත්තික්කා පල නෙලා නොගනී. ගොකොටු පඳුරකින් මිදී කඩා නොගනී. යහපත් මිනිසා තම සිතෙහි නිදන් කළ යහපත් දෙයින් යහපත් දෙයද, අයහපත් මිනිසා අයහපත් දෙයින් අයහපත් දෙයද උපද්දවයි. මන්ද සිතින් උතුරා යන දේ කටින් පිටවේ. සිතින් උතුරා යන දේ කටින් පිටවේ. ඉතු රත්නම් මේ තාත්තිපුතේදී එහෙනම් මේ මිනිස්යාගේ ජීවිතයට දෙවන් වහන්සේ දීලා තියෙන ලොකු ආශිර්වාදයක් මේ මිනිස්යාගේ ජීවිතය සාර්ථක කරගන්න. මේ සාර්ථකත්වය සාක්ෂාත් කරගන්න තමයි දෙවන් වහන්සේ මේ මිනිස්යාට ගොඩාක් වැඩපිළිවෙළවල් හදලා දීලා තියෙන්නේ. ඔබ සත්ත්ව ලෝකයේ අරගෙන බැලුවොත් ඒගොල්ලන්ට ලොකු වැඩපිළිවෙළක් නැහැ. ශාක ලෝකයේ මත්ස්‍ය ලෝකයේ අරගෙන බැලුවොත් ඒගොල්ලන්ට ඇජෙන්ඩා එකක් නැහැ, වැඩපිළිවෙළක් නැහැ. උදේ ඉඳලා හැන්දෑ වෙනකම් මාස්ටර් ප්ලෑනින් එකක්. හැබැයි මේ මිනිස්යාගේ ජීවිතයේ දීලා තියෙනවා ප්ලෑනින් වල හැකියාවක් නේ, යම්කිසි ආකාරයේ සැලැස්මක් ගහන්න. ඒ නිසා තමයි ගොඩක් අය නේ පුංචි ඩයරියක් මේන්ටේන් කරනවා. නැත්තම් දැන් ස්මාර්ට් ෆෝන් එකක් තියෙන අය නේ ෆෝන් එක පාවිච්චි කරගන්නවා, තමාට අවශ්‍ය කරන ඩේටාස් ටික දාගන්නවා, කැලෙන්ඩර් එක පාවිච්චි කරනවා. ඒත් එක්ක මානිකුත් ඔක්කොම ෆැසිලිටීස් වලට ඒක ඇතුළට ගිහිල්ලා ඒක ඇතුළේ තියාගෙන ඉන්නවා තමාට මැනේජ් කරගන්න තමාගේ ජීවිතය. එදුර තවත් අය ඉන්නවා සෙක්‍රටරි කෙනෙක්ව තියාගෙන කියනවා මේ මොහොතේ ඔයා පොඩ්ඩක් මට මේක මතක් කරලා දෙන්න, ඒ වැඩේ කරලා දෙන්න. මේ මිනිස්යාගේ ජීවිතය සංවිධානය කරගන්න මිනිසුන් ඕනේ, මෙවලම් ඕනේ, දේවල් ඕනේ. මේ ඔක්කම අවශ්‍ය මිනිස්යාගේ ජීවිතය සංවිධානය කරගන්න. හැබැයි ආශිර්වාදය ලබා ගන්න අපිට ස්වාමින් වහන්සේ ඕනේ. සංවිධාන ශක්තිය මේ මිනිස්යාට දීලා තියෙනවා. හැබැයි ආශිර්වාදය කියන දේ අපිට එන්නේ ස්වර්ගයෙන්. ඒ නිසා තමයි හැම කෙනාම කියන්නේ මොනවද කියන්නේ, can you pray for me? නේ, මම වෙනුවෙන් යාඥා කරන්න පුළුවන්ද කියලා අහන්නේ. ඒ නිසානේ මම වෙනුවෙන් දෙවියන්ගෙන් යදින්න ඔබ ගාව තියෙන බලය දෙන්න කියලා කියනවාද කවුරු හරි? නේ, ඔබ ගාව තියෙන ශක්තිය මට දැන් දෙන්න, ඔබ ගාව තියෙන මේ නේ ආශිර්වාදය මට දෙන්න කියලා කවුරුත් කියන්නේ. ස්වාමි කෙනෙක් වශයෙන් මා ගාවට නම් ඇවිල්ලා එහෙම කවුරුත් කියලා නැහැ. ෆාදර් ඩැරල්, ඔයා ගාව තියෙන එකක් මට දෙන්න. උදේ ඉඳලා හැන්දෑ වෙනකම් මගේ ෆෝන් එක ගොඩක් බිසි. ඒ පිටරට ඉන්න, ලංකාවේ ඉන්න හැම කෙනෙක්ම ඕවද ෆෝන් ප්‍රයෑ එකක් බලාපොරොත්තු වෙනවා.
හැබැයි ෆාදර් ඩැරල්ගේ එකක් නෙමෙයි ස්වාමින් වහන්සේත් එක්ක ලින්ක් කරලා දෙන්න දෙවියන් වහන්සේත් එක්ක ලින්ක් කරලා දෙන්න දේවිකත්වයේ සම්බන්ධතාවයක් ඇති කරලා දෙන්න තමයි යාඥා කරන්නේ. එහෙම නොවුනනම් කාරිය කියන්න වෙනවා මා තුල තියෙන සියලුම බලය අනුසාරයෙන් ඔබේ ලෙඩ දුක් ඔක්කොම තුරන් වේවා. එහෙම දෙයක් නැහැ. එනිසා තමයි කතෝලික සභාව කියලාම දුන්නේ හැම කෙනාටම යාඥාවෙන් පස්සේ කියන්න මේ කීදී අපගේ ස්වාමීන් වූ අති උතුම් වූ ජේසු ක්‍රිස්තු ස්වාමීන් වහන්සේගේ නාමයෙන්ම ලැබුණාමයි කියලා කියන්න කියලා කිව්වේ නිසා. නැත්තම් කියන්න වෙන්නේ ඩැරල්ගේ නාමයෙන්ම ඔබට ලැබුණාමයි. එහෙම වෙන්නේ නැහැ. නේ මගේ මහත්යගේ නාමයෙන් තමයි මේක හම්බුනේ කියලා කියන්නේ. දෙවියන් වහන්සේගේ නාමයෙන් හම්බ වෙන්නේ. ඒත් අපි ඔක්කොම කවුද කියලා අහුවොත් කාර්ය මෙන්න මේ සංවිධානය කරගන්න උදව් කරන අය. මහත්යාට ජීවත් වෙන්න අවශ්‍ය කරන සංවිධානය කරගෙන ලස්සන ජීවත් වෙන්න මේ අතහිත දෙන කෙනෙක් තමයි භාර්යාව සංවිධානය කරගෙන අතහිත. ඒ නිසා තමයි මේ කෝ රිලේෂන්ෂිප් එක අවශ්‍ය වෙන්නේ. මේ සංනිවේදනය අවශ්‍ය වෙන්නේ මහත්යයි භාර්යාවයි දරුවෝයි අතර. ඒ නිසා තමයි සංනිවේදනයක් අවශ්‍ය වෙන්නේ. කතා බහ කරුත් විතරයි දන්නේ මේ මොහොතේදී කොහොමද ඊළඟ ස්ටෙප් එකට යන්නේ ඊළඟ වැඩපිළිවෙලට කොහොමද යන්නේ. නේ එහෙම නැත්නම් කාර්ය අන්තිමට කියන්න තියෙන්නේ මගේ හිතේ ඔක්කොම තියාගෙන හිටියා වැඩේ වෙලාද නැහැ හිතේ තියාගෙන හිටියා. නේ එතන උදී නැගිට වෙලාවේ ඉඳලම එක එක යන බාර දුන්න දේවල් වෙලා තියෙනවද කියලා පොඩ්ඩක් මොනිටර් කරලත් බලනවා. අද උදේ මම ක්‍රිෂෙන් පුත්‍රට කෝල් කරලා ඇහුවා මං එයාගෙන් ඉල්ලීමක් කරලා තිබුණා අපි මේ booking.com කියන එක ඇතුළට ගිහිල්ලා සුව අරණ relaxation home for the families කියන එක මේ booking.com එකට දාන්න කියලා. ඉතින් මං අද උදේ කෝල් කරලා ඇහුවා ඉල්ලීම් තියෙනවද නැත්නම් මොකද ඇයි ඒකට හේතුව එහෙනම් ඒකට අවශ්‍ය කරන ඒ contact list එක හදන්න. නේ උදේ පාන්දර නැගිට්ටම ඒ හැම දෙයක්ම දැන් ඔළුවේ තිබුණොත් කාරී ඒ දේ කරව ගන්නවා. ඔබ මගෙන් ඇහුවොත් ෆාදර් ඩැරල් IT පුළුවන්ද කියලා මමද IT දන්නේ නැහැ. සවුන්ඩ් සිස්ටම්ස් දන්නවද කියලා ඇහුවොත් සවුන්ඩ් සිස්ටම් මේ ගැන දන්නේ නැහැ. මියුසික් දන්නවද කියලා ඇහුවොත් මියුසික් දන්නෙත් නැහැ. ඒතුර මේ දන්නේ නැති දේවල් තමයි ජීවිතේ තියෙන්නේ. හැබැයි දන්න පිරිසක්ව කිට්ටු කරලා තියාගෙන ඉන්නවා. දන්න පිරිසක්. එතකොට මොකද වෙන්නේ? දන්න අය ලස්සනට ඒ වැඩේ කරනවා. දන්නේ නැති කෙනාට තියෙනවා දෙයක් කරන්න. මොනවද? ඒක වුණාද කියලා පොඩ්ඩක් මතක් කරලා දෙන්නට ඕනේ. ඒක වෙනවද කියලා පොඩ්ඩක් බලන්න ඕනේ. දන්නේ නැති කෙනා අන්තිමට ඒක තමයි කරන්නේ. අර ඔක්කොම ලව කෝඩිනේට් කරනවා. එතකොට හැම දෙයක්ම මැනේජ් කරගන්න. දැන් මේක මේ මනුස්ස මට්ටම තුල එහෙම කරගන්න පුළුවන්. ඒ නිසා මිනිසුන්ගේ ජීවිත ෆේල් වෙන්න තියෙන චාන්ස් එක හරිම අඩුයි. නේ ඇයි අඩු කියලා ඇහුවොත් කාර්ය මම් ෆේල් වෙන්න පුළුවන්. හැබැයි ෆේල් වෙන්න නැතුව තියාගන්න පිරිසක්ව ළඟ තියාගන්නවා. එතකොට ඒගොල්ලෝ මොකද කරන්නේ? ෆේල් වීගෙන යනකොට ආයෙත් ලයිෆ් එකට වටිනාකමක් ඇඩ් කරලා ආයෙත් මාවතට දාලා ආයෙත් ට්‍රැක් එකට දාලා ආයෙත් අරගෙන යනවා. ඒ නිසානේ අම්මා තාත්තාගෙන් අතහැරලා යන්න එපා කියලා දුවල පුතාලට කියන්නේ. ඇයි ඒ ඒගොල්ලන්ව ට්‍රැක් එකට දාලා තියාගන්න අම්මටයි තාත්තටයි පුළුවන්. ඒ නිසා තමයි මොන වැරද්දක් වුණත් කමන්නේ පුතේ ඇවිල්ලා ගෙදරට කියන්න කියලා කියන්නේ. ඇයි අපිට කියන්න මොන වැරද්ද වුණත් කමන්නේ? ඒ කියන්නේ ආයතේ ට්‍රැක් එකට දා ගන්න පුළුවන්. එතකොට දැන් දන්නේ නැතුව ගියොත් කාර්යය මොකද වෙන්නේ? වැටෙන කම්ම දන්නේ නැහැ. විනාශ වෙන කම්ම දන්නේ නැහැ. අතහැරෙන කම්ම දන්නේ නැහැ. ඒ නිසා නේ සමහර වෙලාවට මම දන්නේ ඔබ ගිහිල්ලා තියෙනවද කියලා සිර මැදුරු වලට. නේ මම ගිහිල්ලා තියෙනවානේ මම යනවනේ සිර මැදුරු වලට පල්ලංචිනේ ඉඳලා මේ හැම සිර මැදුරකම මම ප්‍රෝග්‍රෑම් කරන්න ගියාම ඒගොල්ලෝ කියන එක දෙයක් තියෙනවා පෞද්ගලිකව කතා කරනකොට එක දෙයක් මාව මට අතහැරුණා පළවෙනියම කියනවා දෙවෙනියෙන් කියනවා මාව ගෙදරින් අතහැරුණා මේ හැම කෙනාගේම ජීවිතවල තියෙන මූලිකම දේ තමයි මට මාව අතහැරුණා මට මේ ගෙදරින් මාව අතහැරුණා ඒ නිසා මට ගෙදරට කියන්න බැරුව ගිය දේවල් ගොඩක් තිබුණා මගේ ප්‍රශ්න ගොඩක් තිබුණා මං ගෙදරට කිව්වේ නැහැ මගේ ඇබ්බැහිවීම් ගොඩක් තිබුණා මං ඒක ගෙදරට කිව්වේ නැහැ මම කිව්වේ නැහැ මට තරහ ගිහිල්ලා මං හිතේ තියාගෙන හිටපු දේවල් මං කිව්වේ නැහැ
ඒස වයිෆ් දන්නේ නැහැ. නේ සමහර කාන්තා මේකන් පාර්ශවයට ගියා මේගොල්ලෝ කියන මගේ හස්බන් දැනගෙන හිටියේ නැහැ. මගේ දරුවෝ දන්නේ නැහැ. අම්මා කියනවා මගේ දරුවෝ දන්නේ නැහැ. ඒස දැන් මොකද වුනේ? ඒ කියන්නේ අපිට බැරුව ගියා අපි තින මේ යථාර්ථයට ආය රිකව වෙන්න අනිත් ඇත්ත එක්ක උදව් උපකාරයක් ගන්න රිකව කරගන්න. එනස ස්වාමින් වහන්සේ කියනවා මම කියන දේ වදාරන දේ කරන්නේ නැතුව ඔබ කොච්චර දේවල් කරත් වැඩක් නැහැනේ පුතේ. මොකද ඔබේ ජීවිතේ ඇතුළට සිතක් වෙන්නේ නැහැ. එනස තමයි ස්වාමින් වහන්සේ මේ කොටසේ තව චුට්ටක් එහා පැත්ත බලපු ගම එනේ ඒ බයිබල් පාඨයේම ලුක්තුමාගේ සුවිශේෂී 6 වෙනි පරිච්ඡේදයේ තමයි මම මේ කිව්වේ 46 වෙනි වගන්තිය ඉඳලා. ඊට පස්සේ මම ආය පෞද්ගලිකව කිව්වේ 43 ඉඳලා. නරක මේ ගෙන දෙන ගස් එහෙම නැහැ කියලා. ඊට පස්සේ දැන් ඔබත් එක්ක කියනවා 37 වෙනි පදය. මා කිව්වට පස්සේ කියන්න අනුන් විනිශ්චය නොකරන්න එවිට ඔබත් විනිශ්චය කරනු ලැබේ නොලැබේ. එවිට ඔබත් විනිශ්චය නොකරනු නොලැබේ. අනුන්ට වරදපත් නොකරන්න එවිට ඔබත් වරදට පත් කරනු ලැබේ. ඔබත් වරදට පත් නොකරනු ලැබේ. සමාව දෙන්න එවිට ඔබට සමාව දෙනු ලැබේ. එවිට ඔබට අනුන්ට දෙන්න එවිට ඔබටත් දෙනු ලැබේ. එවිට ඔබටත් දෙනු ලැබේ. ඔහු නියම මිම්මෙන් පිරිත්‍රි යන තරමටම සොලව සොලවා තල තලා ඔබේ ඔඩොක්කුවට මැන දමන්න හුය. ඔබ යම් මිම්මකින් මැන දෙන්නහුද ඔබටත් ආපසු මැන දෙනු ලැබේ. එතකොට දැන් පැහැදිලිවම කියනවා එහෙනම් පරිස්සම් වෙන්නට ඕනේ. අපි මේ පොළොව තලයට වපුරන දේ තමයි අපි ආය ලබා ගන්නට යන්නේ. ඒ වෙලාවේ ලොකු ට්‍රිල් එකක් තියෙන්න පුළුවන්. ඒ වෙලාවේ ලොකු ගැම්මක් තියෙන්න පුළුවන්. ඒ වෙලාවේ ලොකු ශක්තියක් තියෙන්න පුළුවන්. ඒ වෙලාවේ අපිට කණ්ඩායමක් ඉන්න පුළුවන්. වට කරගෙන පිරිසක් වෙන්න පුළුවන්. හැබැයි අන්තිමට නේ මේවට මුහුණ දෙන්න යනකොට අපි පෞද්ගලිකව මුහුණ දෙන්නට වෙනවා. එදාට යාළුවන්ට එන්න බෑ, අම්මා තාත්තට එන්න බෑ, සහෝදර සහෝදරන්ට එන්න බෑ, නේ සෙට් වෙන පිරිසකට එන්නම බෑ. රිපකෂන්ස් වලට මුහුණ දෙනකොට ඒකට පෞද්ගලිකව මුහුණ දෙන්න වෙනවා. එදු රත්නම් මේ තාත්තේ පුතේ ඉදුවේ දැන් ඒක සංවිධානය කරන කිසිම කෙනෙකුට බෑ සුලංගිල්ලෙන්වත් අඩුම ගාන උදව්වක් දෙන්න. ඒ නිසා තමයි ඔබ පරිස්සම් වෙන්න ඕනේ. මොකද ඔබත් එක්ක සාකච්ඡා කරන කිසිම කෙනෙකුට සුලංගිල්ලෙන්වත් ඔබ අමාරුවේ වැටිලා අතහැරිච්ච මොහොතේදී, ලෙඩවිච්ච මොහොතේදී, නේ ඔබට ප්‍රශ්නයක් ආපු මොහොතේදී ඒගොල්ලන්ට ඒ සපෝට් එක ඒ විදිහට දෙන්න බෑ. ඒකට හේතුව ඔබ වපුරපු දේ දැන් නෙලා ගන්නයි යන්නේ. එනිසා මේ පුළුව තලයේ තුල තමයි අපි නෙලා ගන්නෙ. මේ මරුණට පස්සේ ආය නරකාදි ගිහිල්ලා කියන කතන්දරයකට ඉස්සර අපි වපුරන දේ මේ පුළුව තලයේ වැඩි කල් යන ඉස්සරම අපි නෙලා ගන්න පටන් ගන්නවා පොඩ පොඩ. ඒතුළු දැන් අපි පරිස්සම් වෙන්නට ඕනේ මොනවටද? මේ මොහොතේදී ඔබව වැරදි දේ වපුරන්න කිසිම කෙනෙකුට දෙන්න එපා. ඔබව යූස් කරන්න කිසිම කෙනෙකුට දෙන්න එපා. ඔබව යූස් කරොත් අපරාධය. එතකොට මේකේ පැහැදිලිවම කියනවා අනුන් විනිශ්චය නොකරන්න. අනුන් විනිශ්චය නොකරන්න. එතකොට දැන් අපිට මේ මොහොතේ උදව් කරන මිනිස්සු ඔක්කොම වටේ ඉඳගෙන මොනවද කරන්නට යන්නේ? මිනිස්සුන්ව විනිශ්චය කරන්න අපිට අඩිතාලමක් දානවා. අපිට ඩේටාස් දෙනවා. නේ. ඒස පරිස්සම් වෙන්න. එතකොට ඇයි ඔබගේ නෑන ගැන ඔබට ඕන තරම් දේවල් කියන්න පුළුවන්. එතකොට තවත් නෑන කෙනෙක් ඔබට එකතු වෙන්නත් පුළුවන්. නේ එකතු වෙලා ඔක්කොම සාකච්ඡා කරලා එක නෑන කෙනෙක් ගැන ඔබට අවශ්‍ය කරන කැතකුණු ඔක්කොම ඇදගෙන ගිහිල්ලා යන්න පුළුවන්. හැබැයි හිට දවස වෙනකොට ඒක ආයේ ඔබට නේ බම්ප් වෙලා එනකොට එතකොට මොකද්ද කරන්න පුළුවන්? එනිසා ඔබේ ජීවිතය ඇතුලේ ස්වාමීන් වහන්සේ කියනවා මම ඔබට වදාරන දේ කරන්න, හොඳ දේ කරන්න. එනිසා ඔබ පොළොව කැනලා ගැඹුරට ඔබගේ අතිවරම දාලා හදාගන්න. ඔබේ මේ බේස් එක හදාගන්න හොඳට.
එනිසා මිනිස්සු ඇවිල්ලා ඕන තරම් දේවල් කියාවි, පහරක් ගහන්න හදාවි, නැති කරන්න හදාවි. හැබැයි ඔබේ බේස් එක හොඳටම තියෙන්න ඕනේ. ඒ බේස් එක හොඳට තිබුණ නැත්තම් මොකද වෙන්නේ? පොඩ්ඩක් බැරි වෙන්න ඉස්සර කලකිරෙනවා, පොඩ්ඩක් බැරි වෙන්න ඉස්සර වැටෙනවා, පොඩ්ඩ බැරි වෙන්න ඉස්සර අතහැරෙනවා, පොඩ්ඩ බැරි වෙන්න ඉස්සර දාලා යනවා. එනිසා රත්නම් මේ තාත්තේ පුතේ දුවේ, නේ ඔබ ගැඹුරට දාලා තියාගෙන ඉන්න අභිෂේකයේ විශ්වාසයක් තියෙනවා නම් ඔබ කියන එක වචනයක්. නේ කොච්චර ප්‍රශ්නාවත් කරදරාවත් ස්වාමීන් වහන්සේ තුල මට ජීවිතය ආය හම්බ වෙනවාමයි මං ආය පටන් ගන්නවා. දැන් ඇත්තයි, සල්ලි එකක්වත් නැහැ, ඔක්කොම නැහැ, කිසිම දෙයක් අතේ නැහැ. හැබැයි ස්වාමීන් වහන්සේ මට දෙන්න සැලැස්මක් තියෙනවා. God has a plan for me. මේක තමයි මේ මොහොතේදී ඇදහිල්ල. ස්වාමීන් වහන්සේට plan එකක් තියෙනවා. ඒ නිසානේ ජෙරමිය පොතේ කිව්වේ 29:11 නුඹලාගේ විපත්ති පිණිස නොවන, නුඹලාගේ සෞභාග්‍ය පිණිස පමණක්ම වන යෝජනා මා ළඟ තිබේ. එතු රත්නම් මේ තාත්තේ පුතේ දුවේ, ඔබේ යෝජනා ඔක්කොම ෆේල් වෙනවා නම්, ඔබේ යෝජනා ෆේල් වෙනවා. අද මම උදේ ඉඳලා නැගිට්ටම මේ වැඩේ කරන්න ඕනයි කියලා හිතාගෙන හිටියා, ඒක ෆේල් වුණා. ඊට පස්සේ තව එකක් ෆේල් වුණා, දෙවෙනි එක ෆේල් වුණා, තුන්වෙනි එක ෆේල් වුණා. ෆේල් වෙනවා ඔබගේ ප්‍රාර්ථනාව. හැබැයි බය වෙන්න එපා. ෆේල් වෙන්න, අතහැරෙන්න, අතහැරෙන්න, මගහැරෙන්න, මගහැරෙන්න. ඔබට තියෙනවා දෙයක් කරන්න. මොකද්ද ඔබේ හෝම්වර්ක් එක? ඉක්මනටම ස්වාමීන් වහන්සේ තුලට යඥාවෙන් ඇතුල් වෙන්න. එනිසා තමයි ස්වාමීන් වහන්සේ කිව්වේ, නේ යෝජනා මා ළඟ තිබේ. නුඹලා මුළු සිතින් යඥාව තුල මා සොයනා කල නුඹලාට මා සම්බවනු ඇත. දැන් එතකොට දැන් විපත්ති කාලයක් තියෙන්න පුළුවන්, අසරණ කාලයක් තියෙන්න පුළුවන්, ණයතුරුස් ටික වැඩි වෙලා තියෙන්න පුළුවන්, පරිභාවයක් ඇවිල්ලා තියෙන්නද පුළුවන්, රෝගියක් වැළඳිලා තියෙන්න පුළුවන්, මේ වෛද්‍යවරුන් ගොඩාක් දේවල් ඔබට මට කියලා තියෙන්නද පුළුවන්. හැබැයි මේ විපත්ති කාලයේදී විපත්ති අයිති කරගන්නේ නැතුව ස්වාමින් වහන්සේගේ යෝජනාව අයිති කරගන්න තමයි අපිට දැන් යන්න ඕනේ. මේකට සැලැස්මක් ගන්න, මේකට මාස්ටර් ප්ලෑන් එකක් ගන්න. මොකටද? ස්වාමින් වහන්සේ තුලට යන්න. කවුරුත් මගෙන් ඇවිල්ලා ලේසියට අහන්නේ නැහැ, ෆාදර් මට පොඩ්ඩක් මේ ස්කෙච් එකක් ගහලා දෙන්නකෝ, මාස්ටර් ප්ලෑන් එකක් හදලා දෙන්නකෝ, ස්වාමින් වහන්සේ තුලට යන ක්‍රමවේදයක් හදලා දෙන්නකෝ, උන්වහන්සේගේ ජීවිතයට බද්ධ වෙන ක්‍රමවේදයක් කියලා දෙන්නකෝ. එහෙම ගොඩක් අය ඇවිල්ලා අහන්නෙම නැහැ. මොනවද අහන්නේ? ෆාදර් බඩරි දෙනවා ෆාදර්, ඒ බඩේ කැක්කුම පොඩ්ඩක් නිදහස් වෙන්න යාඥා කරන්න පුළුවන්ද? නේ අපි මේ අතිවාරම දාලා තියලා තිබුණා, ගේ හදා ගන්න බෑ, කවුරු හරි හුණියම් කරලාද දන්නේ නැහැ ෆාදර්, යාඥා කරන්නකෝ ගේ අතිවාරම හදා ගන්න. නැත්තම් කරේ කියනවා ෆාදර් මට දැන් ගෙදරින් ඉන්න හිතෙන්නේ නැහැ, ගෙදරින් එළියට ආවට පස්සේ නම් හොඳට ඉන්න හිතෙනවා, ගේ ඇතුළට ගිය වෙලාවෙ ඉඳලම ඔළුව බරයි, ඔළුව කැක්කුමයි. ඉන්සා නේ මොන හරි කරලා දෙන්න පුළුවන්ද? දැන් බලන්න ගියාම රත්නම් මේ තාති පුතේ දුවේ මේ පුංචි පුංචි දේවල් තමයි අපි අහන්නේ. ඒතර ඔබේ ජීවිතයේ හරියටම සැලැස්මක් දාලා සංවිධානය කරගෙන මාස්ටර් ප්ලෑන් එකක් ගැහුවොත් ස්වාමින් වහන්සේ තුලට යගිහිල්ලා උන්වහන්සේට බද්ධ වෙලා උන්වහන්සේගේ ජීවිතයත් එක්ක ඔබ සම්බන්ධ වෙලා එතනින් ගන්න බලය තුල ඔබ යනකොට මොකද වෙන්නේ? අනිත් අය පුදුමයට පත් වෙනවා. කොහොමද දන්නේ මේ ඔක්කොම කරගෙන යන්නේ? නේ මාර වැඩේනේ, පුදුම ශක්තියක් හම්බ වෙලානේ, පුදුම වරප්‍රසාදයක් හම්බ වෙලානේ, පුදුම දීමනාවක් හම්බ වෙලානේ. නේ අපිට නිකන් හිතන්නවත් බැරි දේවල් කරගෙන යනවානේ. නේ ඒතර දැන් කොහේද මේ වෙනස ඇති වෙන්නේ? ඔබ මේ පෞද්ගලිකව හොයාගෙන යන දෙවියන් වහන්සේව මුණ ගැහිච්ච මොහොතක්. එනිසා තමයි මම හැමදාම කියන්නේ සුපුවත් තරණයට ඇවිල්ලා ගියයි කියලා නම් මට අවංකවම මදි පුතේ අම්මේ තාත්තේ සුපුවත් තරණයට ඇවිල්ලා ගිහිල්ලා මදි. නේ එනිසා මම ඔබගෙන් අහවනම් කාරී ජේසුස්වද ඔබට මොනවද කිව්වේ, ඒක ඔබ නෝට්බුක් එක ලියලා තියෙනවද, නැත්නම් ඔබේ මනසේ ලියාගත්තද කියලා අහුවොත් කාරිය එතකොට ඔබට උත්තරයක් තියෙන්න ඕනේ. ඌෆාද අද උදේ මම නැකිටලා බෝට් එකට ගියා, බෝට්ටුවට ගියාම ස්වාමීන් වහන්සේ මට මේ දේවල් ඔක්කොම කිව්වා, ඒව ඔක්කොම මගේ ජීවිතේට මම අයිති කරගත්තා, මට බයිබල් පාඩයක් මතක් කරලා දුන්නා ස්වාමීන් වහන්සේ, ඒ බයිබල් පාඩේ මේක තමයි, ඒක ඇතුලේ මට ජීවිත නැගිටීමක් තියෙනවා, මට ඇදහිල්ලක් තියෙනවා, මට නැගිට ගන්න පුළුවන් මේ ස්ථානයක් මේ වෙලාවේ දීලා තියෙනවා, මම නැගිටගෙන යනවා. අන්තිමට එහෙම කියන පිරිස කොච්චරද ඉන්නේ?
එහෙම නැත්නම් ආයෙත් යාවි අනේ කොච්චර පල්ලි ගානේ ගිහිල්ලා තියෙනවද යාඥානම් කොච්චර කරලා තියෙනවද ඉතින් මේ මටමනේ මෙහෙම වෙලා තියෙන්නේ ඒ කියන්නේ වැරදි තැනක ඉඳගෙන වැරදි විදියට කල්පනා කරලා මනසත් කඩාගෙන සිතත් කඩාගෙන ආත්මයත් කඩාගෙන තියෙන හැම දෙයක්ම ජීවිතේ නැති කරගන්නවා. එතකොට දැන් ඔබට අවශ්‍ය වුණොත් මේ මොහොත වෙනකොට ස්පිරිචුවල් සපෝට් එකක් ඔබට අවශ්‍ය වුණොත් මේ මොහොතේදී ඔබගේ ජීවිතේ දියත් කරන වැඩපිළිවෙලක්. ඒකටයි අපිට ස්පිරිචුවල් ඩිරෙක්ටර් කෙනෙක් ඉන්න ඕනේ. ඒකටයි ස්පිරිචුවල් ෆාදර් කෙනෙක් අපිට ඉන්න ඕනේ. අධ්‍යාත්මික තාත්තා කෙනෙක් අධ්‍යාත්මික අම්මා කෙනෙක් අපේ ජීවිතවල අවශ්‍යයි. මොකටද කියලා අහුවොත් කාර්ය මේ ලයිෆ් ස්ටයිල් එක හදාගන්න. ප්‍රශ්නත් එක්ක ගොඩක් මිරිකිච්ච මිනිස්සුන්ගෙන් මම අහලා තියෙනවා මේ who is your spiritual director? කවුද ඔයගලගේ spiritual director කවුද? අනේ ෆාදර් එහෙම කෙනෙක් නම් නැහැ. එහෙනම් මොනවා හරි ඉතින් ප්‍රශ්නයක් ආවොත් යාළුවන්ට නම් කියනවා මේ හැම කෙනාටම මම කියනවා ප්‍රශ්නයක් ආවොත් යාළුවන්ට කියනවා හැබැයි ස්පිරිචුවල් ඩිරෙක්ටර් කියන කෙනාව අපි නැති කරගෙන ස්පිරිචුවල් ඩිරෙක්ටර්ස් කියන කෙනාව නැති කරගෙන ජීවිතේ සැලසුම් ගන්න කෙනා දැන් නැහැ මාස්ටර් ප්ලෑන් අඳින කෙනා දැන් නැහැ එතකොට දන්න ෆාදර්ලා ඉන්නවද කියලා හවුත් ඔක්කොම අත උස්සලා ගියාවි අර ෆාදර්ව මම දන්නවා මේ ෆාදර්ව දන්නවා මේගොල්ලංග දන්නවා මේගොල්ලංග දන්නවා මම හිතන්නේ ලිස්ට් එකක් ඔබට දාන්න පුළුවන් දන්න ෆාදර්ස්ලා දන්න සිස්ටර්ස්ලා ලිස්ට් එකක් දෙන්න පුළුවන් අර සිස්ටර්ව දන්නවා මේ සිස්ටර්ව දන්නවා මෙහෙම දන්නවා ඊට පස්සේ අධ්‍යාත්මිකව ක්‍රියාත්මක වෙන මේ ලී ගිහි ජනතාව ගිහි අපෝස්තලික සේවාවන් කරන අය ආයෙත් ඔබ ලිස්ට් එකක් දෙවි මේ අරයව දන්නවා මෙයාව දන්නවා යාව දන්නවා එයාගේ ටෙලිෆෝන් නම්බර් එක තියෙනවා ඔක්කොගෙම තියෙනවා ටෙලිෆෝන් නම්බර්ස් තියෙනවා හැබැයි ඔබගේ මැනේජ්මන්ට් එක කරන්න ඔබ කොහොමද ඒක සැලසුම් කරගත්තේ මැනේජ්මන්ට් එක කරන්න එනිසා නැත්තම් කාරිය අන්තිමට කියන්න වෙන්නේ මම පටන් ගත්ත දේ අතරමං වුණා දැන් මම වැටුණා දැන් පොඩ්ඩක් ප්‍රේ කරන්න පටන් ගත්ත දේ අතරමං වෙලා වැටුණා දැන් මට පොඩ්ඩක් ප්‍රේ කරන්න දැන් මේකනේ අන්තිමට අපි ඉල්ලන්නේ යන යන තැන අන්තිමට කියන්නේ ප්‍රේ කරන්න කියලා කියනවා එතකොට දැන් සලස්ම ගන්නකොට මේ දෙවියන් වහන්සේත් එක්ක ඉන්න ඕනේ නැද්ද? මේ සලස්ම ගන්නකොට ඔබේ කට පරිස්සම් කරගන්න ඕනේ නැද්ද? මේ සලස්ම ගන්නකොට ඔබේ සිත දියුණු කරගන්න ඕනේ නැද්ද? ඔබේ අධ්‍යාත්මය වැඩි කරගන්න ඕනේ නැද්ද සලස්ම ගන්නකොට? මම කියන්නේ සලස්මක් ගන්නකොට ජීවිතේට එතකොට තමයි මේ මාස්ටර් ප්ලෑන් එක මාස්ටර් බ්‍රේන් එක ඔබ නිර්මාණය කරන්නට ඕනේ. නැත්තම් කාර්ය අන්තිමට වැටිච්ච මිනිස්සු රිදිච්ච මිනිස්සු කැඩිච්ච මිනිස්සු තමයි අන්තිමට පල්ලිවල ඉතුරු වෙන්නේ. අයියේ රිදිලා කැඩිලා බිනිලා බලාපොරොත්තු සුන් වෙලා අන්තිමට පල්ලි ගාන යනවා බලාපොරොත්තු සුන් වෙච්ච මිනිස්සෙක් වශයෙන්. එතකොට දැන් කවුද වැරදි? සභාව වැරදි. සභාවයි වැරදි. නේ අපි පල්ලි ගියා. අපි යාඥා කළා. අපි පූජාවට ගියා. නමුත් අපේ ජීවිතවලට ඇයි මෙහෙම වුනේ? ඒකද සභාවට බැනලා හරියයිද? සභාවට බැනලා හරියන්නේ නැහැ. පූජාවට බැනලා හරියයිද? පූජාවට බැනලා හරියන්නේත් නැහැ. ස්වාමිලාට බැනලා හරියයිද? ස්වාමිලාට බැනලා හරියන්නේත් නැහැ. නේ. එහෙනම් හරියන්නේ මොනවද? ඔබ ඒ සභාවත් එක්ක එකතු වෙලා මාස්ටර් ප්ලෑන් එකක් ගහපු දාට. මාස්ටර් ප්ලෑන් එකක් ගහපු දාට. ඉන්ස සමහර අය ඇවිල්ලා කියනවා ෆාදර් මේක තමයි අපේ ගෙදර ප්ලෑන් එක. මේ ගියේ හදාගන්න බෑ ෆාදර් මං අහනවා හැම වෙලෑම නේ ඔයාට සල්ලි දැන් කොච්චරක් තියෙනවද මේ මේ ගියේ හදන්න සල්ලි කොච්චරක් අතේ තියෙනවද එතකොට කියන දේ තමයි ලක්ෂ 10ක් විතර කොහොම හරි හොයාගන්න පුළුවන් ගෙදර හදන්න යන වටිනාකම කොච්චරද ලක්ෂ 380ක් විතර වුණේ 380ක් විතර ප්ලෑන් එක පළවෙනි තට්ටුව දෙවෙනි තට්ටුව ඒකේ ගරාජ් එක ඔක්කොම හදලා ඉවර වෙලා අන්තිමට කියනවා මේක හදාගන්න බැරුව ගියානේ නේ හදාගන්න බැරුව ගියා. එතකොට දැන් මොකද කරන්නේ? හැම එකක්ම හදාගන්න ණය වෙනවා. අරයාගෙන් ණයට ගන්නවා, මෙයාගෙන් ණයට ගන්නවා, අර ලෝන් එක තියෙනවා, අන්තිමට ගේ උගස් තියෙනවා, ඒ වත්තත් ඔක්කොම උගස් තියලා අන්තිමට කියනවා දැන් නම් කොහොම හරි හදාගන්නට ඕනේ කියලා. ටික දවසක් යනකොට මොකද වෙන්නේ? මේ ණය ටික ගෙවන්න ආදායම් මාර්ගයක් නැහැ. අරයා ඉල්ලනවා සල්ලි දෙන්න විදියක් නැහැ. මෙයා ඉල්ලනවා සල්ලි දෙන්න විදියක් නැහැ. බැංකුවෙන් කියනවා මේ මොහොතේදී මේක අපි ගන්නට යන්නේ සල්ලි දෙන්න විදියක් නැහැ. අන්තිමට මොකද වුනේ?
මාස්ටර් ප්ලෑන් එකේ මාස්ටර් බ්‍රේන් එකේ ප්‍රොබ්ලම් එකක් වෙලා. දැන් අන්තිමට වැරදි කවුද? සභාව යාඥා කරලා මට වැඩන්නේ නැහැ, දෙවියන්ට යාඥා කරලා වැඩන්නේ නැහැ. මාස්ටර් බ්‍රේන් එක පාවිච්චි කරන්නේ නැතුව, මාස්ටර් ප්ලෑනින් පාවිච්චි කරන්නේ නැතුව, ඒ නිසානේ ස්වාමීන් වහන්සේ කියන්නේ කැඹුරට කැනලා ඒකේ අත්විවාරම දමලා ඒක උඩ ඔබ ගොඩනගලා බලන්න, එදාට ඔබේ ජීවිතයට අවශ්‍ය කරන්නා වූ ඒ ශක්තිය තියෙනවා. ඒ නිසා තමයි මේ ඔබ ගාව හොඳ යාළුවෙක් තියාගන්න. ඔබ ක්‍රිටිසයිස් කරන යාළුවෙක් නෙමෙයි, ඔබට මඟ පෙන්වන්න පුළුවන් යාළුවෙක් තියාගන්න. නේ, මඟ පෙන්වන්න පුළුවන් යාළුවෙක්ව ඔබගේ වයිෆ්ව තියාගන්න ළඟට කරලා, ඔබේ හස්බන්ඩ්ව ළඟට කරලා තියාගන්න. ඇයි ඒ? ඔබට පණිවිඩය ආවේ නැත්නම් ස්වාමීන් වහන්සේ ඔබගේ වයිෆ්ට දීවි පණිවිඩයක්, මේ වැඩේ කරන්න මහත්තයාට කියන්න කියලා. ඉනිසා උදේ පාන්දර දේවන් වහන්සේ අනාවරණය දුන්නම මොනවද කරන්න ඕනේ? වයිෆ් නැගිටලා ඉවර වෙලා හස්බන්ඩ්ට උදේට කියනවා, මගේ සුදු මහත්තයෝ, ඊයේ රාත්‍රියේ දෙවියන් වහන්සේ මට දුන්න අනාවරණය මේකයි, ඔයාට අද මේ වැඩේ කරපුවාම සාර්ථක වෙනවා කියලා මට පණිවිඩයක් දුන්නා. එහෙම මහත්තයාට වයිෆ් උදේ පාන්දර නැගිටලා කිව්වොත් මොනවද කියන්නේ? ප්‍රේස් ද ලෝඩ්, තැන්ක් යූ වෙරි මච්, මං මේ වැඩේ පටන් ගන්නම් ඔයා කියපු විදියටම. මොනවාගේ තම්සේ කටවහගෙන ඉන්නවකෝ, මං දන්නවනේ මොනවද කරන්න කියලා. ආය අනාවරණ වලට ඉඩක් නැහැ. දේන වහන්සේ කිව්වයි කියලා කිව්වත් හරියන්නේ නැහැ. මේ ඇයි මම හිතපු විදියට තමයි වැඩේ වෙන්න ඕනේ. ඔයා කවුද මට කියන්නේ? මං ඔයාට කැම ටික ගෙනම් දෙනවා, ගෙදර උයාගෙන ළමරත් එක ඉන්න. මම මාස්ටර් ප්ලෑන් එක මං ගහන්න. හැබැයි ගෙදර ඉන්න සමහරට පුතාට කියාවි. නේ, සමහර වෙලාවට වැඩ කරන කෙනෙකුට කියාවි මේ විදිහට තමයි මේක කරන්න ඕනේ කියලා. එහෙම කෙනෙක් අතුගාගෙන ඉන්න ගාම ඇවිල්ලා කිව්වොත් කාරිය, නෝනා මට මේ වගේ පණිවිඩයක් දේවනාංශේ දුන්නා, මේ ඒක අරගෙන ලස්සනට වැඩේ කරගන්න කියලා කිව්වොත් කාරිය මොනවා කියයිද? මේ බැනලා ඉලවනවා. අනාවරණයන් අපි ගන්නෙ නැහැ. ඒ නිසා අනාවරණේ ගන්නෙ නැහැ. අනාවරණේ ගන්න බැරි තරම් අහංකාරකමක්, උද්දච්චකමක්, මහන්තත්තකමක් අපේ ජීවිතවලට දාගෙන. ඉතින් අනාවරණ හවු වෙන්නේ නැහැනේ. එතකොට මේ දවස්වල ඔබට මතක ඇතිනේ, නාමන්ට කතා කරලා කියනවා, මේ මොහොතේ ගිහිල්ලා කියනවා, ඔබ මේ මොහොතේදී ඔය උතන තියෙන පොකුණෙන් පොඩ්ඩක් ගිහලා නාලා එන්නකෝ. නේ, අපේ රටේ මීට වඩා ලස්සන ගංගාවල් නැද්ද? මේ ගඟට ඇවිල්ලා නිකන් නාගත්තමද හරියන්නේ? ලොජිකල් මයින්ඩ් එකක් දාගන්නවා. ඊට සේවකෙක් කියනවා, මේ ලොකු දෙයක් කිව්වනම් කරනවනේ, මේ පොඩි දෙයක් නේ කිව්වේ, ඔය වතුරට පොඩ්ඩක් බැහැලා එන්නකෝ කියලා කියපුවාම බැස්සම සම්පූර්ණයෙන්ම සුවයි. එinsa ජීවිතේ ඔබේ මේ ස්පිරිචුවල් ඩිරෙක්ටර්ස් ලව තියාගන්න, ස්පිරිචුවල් ඩිරෙක්ටර් කෙනෙක් තියාගන්න. වැඩේ කරලා ඉවර වෙලා වැටෙනවට පස්සේ ගිහිල්ලා කියන්නේ නෙමෙයි. නේ, ඒ නිසා තමයි නිකලස් මාර්කස් බිස්සන් වහන්සේ මේ සුපුවත් තරණ කියන, නැත්නම් එදා ඉවෙන්ජලිකල් ප්‍රීතිං සෙන්ටර් එක හදන්න කිව්වේ සුව මෙහෙයක් කරන්න නෙමෙයි. මගේ නිල්ලුවේ ඩැරල් සුව මෙහෙයක් කරන්න නෙමෙයි මට ඔයාව ඕනේ. මට මිනිස්සුන්ට යථාර්ථය කියලා දෙන ස්වාමි කෙනෙක් වගේ දේශනා කරන්න. යථාර්ථය කියලා දීලා ඒගොල්ලන්ගේ ජීවිතවලට ඒ මාවතක් හදලා දෙන්න, වැටෙන්නේ නැතුව මේ ගමන යන්න පුළුවන් සලස්මක් ඒගොල්ලන්ට ගහලා දෙන්න. මේක තමයි මගෙන් ඉල්ලපු දේ. නේ, නිකලස් මාර්කස් බිස්සන් වහන්සේ අවුරුදු 4ක පුංචි ස්වාමි කෙනෙක්නේ. නේ, අවුරුදු 4ක පුංචි ස්වාමි කෙනෙක් වශයෙන් තමයි මේ වැඩේට බැස්සේ. එතකොට බහිනකොට මේ වැඩේට ඉල්ලපු ඉල්ලීම, නේ, දැරල් ඔයා පුළුවන් තරම් සුව මෙහෙවල් කරන්න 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 කියලා මම ඉල්ලුවේ නැහැ. කිව්වේ මිනිස්සුන්ට මේක පහදලා දෙන්න, මේ ධර්මයේ ඇතුලේ තියෙන බලය පහදලා දෙන්න, මනුස්ස චර්යාව පහදලා දෙන්න. මේ ඒගොල්ලන්ට අවශ්‍ය කරන සයිකෝ ස්පිරිචුවල් සෝෂල් ඉන්ටග්‍රල් හෝලිස්ටික් ෆෝමේෂන් එක දෙන්න. මයින්ඩ් බොඩි ඇන්ඩ් ස්පිරිට්, සිතයි ගතයි මනසයි ආත්මයයි ඒකාග්‍රතාවයට ගෙනල්ලා සමාජගත වෙන විදිය කියලා දෙන්න. ඉනිස තමයි මේ සුපුවත් තරණ මේ ඔක්කොම කරගෙන යන්නේ. ඒ නිසා තමයි මෙහෙම දේශනා කරන්නේ. ඒ නිසා තමයි ඔබත් එක්ක මේ මඟ පෙන්වීම කරන්නේ. මගෙන් ඉල්ලපු දේ කවුද? නිකලස් මාර්කස් අගරදුගුරු හිමිපාණන් මේ කාර්යය මට බාර දෙනකොට කියපු දේ තමයි ඒ. එතකොට මේ ඒ කාර්යය නිසා වෙන්නේ ති අපෝස්තලයක
දෙයක් වශයෙන් තමයි මේක බාර දුන්නේ. දැන් අවුරුදු 24ක් ඒ කාර්යය කරගෙන යනවා. අවුරුදු 24ක් ලබන අවුරුද්දේ ජුබිලිය සුපවත් තරණය අවුරුදු 25ක් පෙබරවාරි මේ 13 වෙනිදාට. ඒතු රතනම් මේ තාත්ති පුතේ දුවේ මේ ස්වාමින් වහන්සේ සලස්මක් ඔබටත් දේවි. මගේ සලස්ම ගැන කතා කරන්න මමත් ගිහිල්ලා කතා කරගන්නවා. නේ මොනවාරි මාස්ටර් ප්ලෑන් එකක් ගහනකොට කාර්ණිරුණ වහන්සේට ගිහිල්ලා කියනවා මේක මම මේ මාස්ටර් ප්ලෑන් එකක් ගහනවා මේ විදිහට තමයි මේක වෙන්නට යන්නේ. මේක කියනවා. සමහර දේවල් කරන්න දෙනවා සමහර දේවල් එපා කියනවා. එපා කියපු දේ නතර කරනවා කරන්න කියපු දේ හොඳට කරනවා. නේ හොඳට කරනවා. මේක තමයි වැදගත් වෙන්නේ. ඒ නිසා සමහර දේවල් එපා කියපුවම අපි නතර කරන්න වෙනවා. ඔබ දන්නවනේ මම ඉස්සර සප්‍රසාද වහන්සේව අරගෙන යනකොට මේ එකෙක් කෙනාගේ ඔළුවට තිබ්බා ඒ ආරම්භ කාලේදී. උන්වහන්සේ කිව්වා එහෙම තියන්න එපා. එපා කිව්වට පස්සේ මං ආයේ තියන්නෙම නැහැ. නේ ඕගොල්ලෝ ඕන දෙයක් කරගන්නනේ මේක මම මිසුපත් තරණයතුල මට ඕන විදිහට මම වැඩ කරන්නම්. එහෙම බෑ. නේ මේ පාර අලුබදාදා පූජාව තියන්න එපා කියලා කිව්වා මෙතන. එනිසම අලුබදාද පූජා තිබ්බේ නෑ. ඕන දෙයක් කරගන්න මට මිනිසුන් දෙක මට ගමනක් තියෙනවා. ඒ නිසා මං ඒ වැඩේ කරන්නම් කියන එහෙම නෑ. ඔබීඩියන්ස් කීකරුකම. මේක නැත්තම් මොනව තිබුණත් වැඩක් නෑ. නේ. ඒ නිසා හොරෙන් තියන්න බැරිද? පුළුවන්නේ. හොරෙන් තියන්න පුළුවන්. හොරෙන්වත් තියන්නේ නෑ. නේ. ඇයි ඒ ඔබීඩියන්ස් කියන එක තමයි ජීවිතේ කී එක. කීකරුකම. මේ කීකරුකමට පුරුදු වුණාම තමයි මේ මොහොතේදී අනාවරණය කියන එකට කීකරු වෙන්න පුරුදු වෙන්නේ. නැත්තම් අනාවරණේ අපි දන්නේ නැහැ මොකද්ද කියලා. මාස්ටර් ප්ලෑනින් කියන්නේ මොනවද කියලා දන්නේ නැහැ. මාස්ටර් බ්‍රේන් කියන්නේ මොනවද කියලා දන්නේ නැහැ. ස්පිරිචුවල් එන්කවුන්ටර් කියන්නේ මොනවද කියලා දන්නේ නැහැ. මොකද ඊවා ෆැදම් කරගන්න තීරුම් ගන්න පුළුවන් තරමකට මම එතන ලෑස්ති නැහැ. මම ලෑස්ති නැහැ. එහෙනම් ඇස් දෙක වහගන්න. මතක් කරලා බලන්න. ඔබේ ජීවිත සලස්ම කොයි වගේද? සමහර අම්මලා තාත්තලා දැන් ඇවිල්ලා දුකින් කියනවා. අනේ ෆාදර් ඉගෙන ගණ්ඩයි මගේ දුවට ෆෝන් එකක් දුන්නේ. ඉගෙන ගණ්ඩයි මගේ පුතාට ෆෝන් එකක් දුන්නේ. හැබැයි දැන් ඒ චූටි පුතා අවුරුදු 10යි වැරදි දේවල් වලට ඇතුල් වෙලා යාළුවෝ එක්ක වැරදි දේවල් කතා කරලා අපි ෆෝන් එක දුන්නා. හැබැයි ෆෝන් එක පරිහරණය කොහොමද කරන්න කියලා දුන්නේ නැහැ. අපි ලැප්ටොප් එකක් දුන්නා, iPad එකක් දුන්නා. හැබැයි ඒකත් එක්ක ගණදෙනු කරන්නේ කොහොමද කියන දේ අධ්‍යාත්මිකව කතා කරේ නැහැ. අපි ටීවී එක ඕන් කරනවා ගෙදර. හැබැයි ඒ නාට්‍ය විග්‍රහ කරන්න කියලා දුන්නේ නැහැ. ඒ ඇඩ් එක විග්‍රහ කරන්න කියලා දුන්නේ නැහැ. ඒ ඇඩ් එක බලලා බෑන් එක විතරයි කිව්වේ. ඒ ඩ්‍රාමා එක බලලා ඊට පස්සේ මේක හරියන ඩ්‍රාමා නෙමෙයි කියලා අපි ඕෆ් කළා දාපු එක විතරයි කරේ. නැත්නම් පුංචි කාලෙම මේ මොහොතේදී අඬන නිසා අතට දෙන ලස්සනම මේවලම ෆෝන් එක බවටපත් වුණා. කෑම කවා ගන්න ඕන වෙනකොට ෆෝන් එක දුන්නා. ෆෝන් එක දුන්නේ නැත්තම් කෑම කෑවේ නෑ. ෆෝන් එක දුන්නේ නැත්තම් කාර්ය නේ අඬා වැළපුණා. සංනිවේදනය සඳහා අවශ්‍ය කරන ෆෝන් එක අද මේ මොහොත වෙනකොට මනස විකෘති කරන තැනකට පත් කරගෙන ගිහිල්ලා ස්වාමීන් වහන්සේට කියමු ස්වාමීනි අපිට මග පෙන්වන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. මගේ හස්බන්ඩ්ට කතා කරන්න ටෝන් එක මම දන්නේ නැහැ මග පෙන්වනකොට. ඒකත් ඔච්චමටයි කතා කරන්නේ. ඒක සරදමටයි කතා කරන්නේ. ඒක චැලෙන්ජ් එකක් දීලායි කතා කරන්නේ. ඒක තර්ජනයක් දීලායි කතා කරන්නේ. මිනිස්සුන්ගේ හදවත් වලට කතා කරන්න කියලා දෙන්න. ඉල්ලන්නේ වරප්‍රසාදය.
How to speak to the hearts of our people. Jesus. කොහොමද මම හදවතට කතා කරන්නේ? බොස් කෙනෙක් වෙන්නේ නෙමෙයි. අනිත් අයට command කරලා demand කරලා condemn කරලා දාන්න නෙමෙයි. කොහොමද ඔවුන්ත් එක්ක එකතු වෙලා ඒ සාමූහික ප්‍රාර්ථනාවක් තුළ ජීවිතය ගොඩගන්නේ? ඔබේ පුතාට කතා කරන්න ඉස්සර ඔබ කොච්චරක් වෙලා wife එක්ක කතා කරාද? බය වෙනකොට හදිස්සියේ කරදරයක් වෙනකොට තාත්තා ගාවට යනවා. හැබැයි පහස ලබන්න ඕන වෙනකොට අම්මා ගාවට යනවා. ජීවිතේ අම්මේ ඔබ කොතනද ඔබේ දරුවව සේන්දු කෙරෙව්වේ? ඔබේ තාත්තව ඔබේ දරුවගෙන් ඈතින් ඈතට යන්න සැලැස්සුවද? ඒ තාත්තට දුන්න වටිනාකම මොකක්ද? පුතේ තාත්තා ගාව සැලසුම් තියනවා පුතේ. එනිසා අපි තාත්තගෙන් ගිහිල්ලා අහමු. අපි ඉඳගමු තාත්තා ඉස්සරහ පිට. නැත්තම් ඔබ කියන්නේ තාත්තට ගානක් නැහැනේ. තාත්තට කියලා වැඩක් නැහැ පුතේවා. මට පුළුවන් විදිහට වාඩි මේවා කරලා දෙන්නම්. තාත්තට දෙන්න ඕන ගෞරවය අන්තිමට උදුරලා අරගෙන ඒක කීතු කීතු වලට කඩලා දැම්මද? ස්වාමි පුරුෂයාට භාර්යාවට දී යුතු තන කීතු කීතු වලට කඩලා දැම්මද? එහෙනම් ඔබේ භාර්යාව ගැන එක ඍණාත්මක දෙයක් ඔබේ දරුවන්ට කියන්න එපා. ඔබේ අම්මා නාස්තිකාර්ය ගැහණියෙක්. දරුවට දෙන්න එපා එහෙම. එයා හරි මුරණ්ඩුයි. ඔගලන්ගේ අම්මා හරි කටකාරයි. ඔයා නැත්තං ඒ ගෑනු කෙනා මං එලවලා ගොඩක් කල්. කවදාවත් ඔබේ භාර්යාව දරුවන් ඉදිරියේ කණ්ඩෙම් කරන්න එපා. හැමදාම කියන්න මේ වගේ තාත්තා කෙනෙක් වාට ආය හම්බ වෙන්නේ නැහැ පුතේ. මේ වගේ අම්මා කෙනෙක් වාට ආය කවදාවත් හම්බ වෙන්නේ නැහැ. එනස තාත්තගෙන් ගිහිල්ලා අහගෙන එන්නකෝ. අම්මගෙන් ගිහිල්ලා අහගෙන එන්න පුතේ. එයා හරි දේ කියලා දේවි. අපේ ජීවිත මඟ පෙන්වන්නේ එහෙමයි. එනස ස්වාමීන් වහන්සේට කියන්නේ ස්වාමිනේ සමහර දේවල් අපිට මගහැරුණා ගෙදර. අපිට අතහැරුණා. අපි සමහර වෙලාවට වැරදි තීන්දුව වැරදි වෙලාවට වැරදි ආකාරයෙන් වැරදි සිතුවිලිත් එක්ක ගත්තා. එනිසා දැන් අපි අතරමං වෙලා වගේ දැනෙනවා. මගේ ස්වාමි පුරුෂයා අතරමං වුණා. මගේ භාර්යාව අතරමං වුණා. එයාට කතා කරන්න යාළුවෝ සෙට් එකක් හම්බ වුණා. ඒ යාළුවන්ත් එක්ක කතා කරලා කතා කරලා මනස විකෘති කරගත්තා. එනිසයි කියන්නේ tell me who is your friend, I will tell you who you are. ඔබේ යාළුවා කවුද කියලා කියන්න. මම කියන්නම් ඔබ කවුද කියලා. එහෙනම් මේ මොහොතේදී වැරදි තැනකට ඔබව පත් කරන්න ඉඩ තියන්න එපා. ඔබගේ යහළුවට ඔබගේ යෙහෙළියට හැමදාම උදේට කෝල් එකයි දවල්ට කෝල් එකයි රැට කෝල් එකයි මධ්‍යහනේ කෝල් එකයි ඔක්කොම දීලා අන්තිමට මනස විකෘති කරලා දාලා ඔබට නැති වෙනවා ගොඩාක් දේවල්. ඔබට මිනිස්සු නැති වෙනවා. ඔබට දේවල් නැති වෙනවා. ඔබට තැන් නැති වෙනවා. ඔබට පැවැත්ම නැති වෙනවා. ඔබේ ගමන නැති වෙනවා. ගොඩක් දේවල් අහිමි වෙලා ගිහිල්ලා අන්තිමට යාළුවා විතරක් ඉතුරු වෙලා ජීවිතය ඔබ කොච්චර දුප්පත් වෙලාද දැන්? ජීවිතය ඔබ කොච්චර පරාජිත වෙලාද දැන්? ජීවිතය ඔබට කොච්චර වටිනා මිනිස්සු හිටියද? ඒ මිනිස්සුන්ව කොච්චර ඉක්මනටම නැත්තට නැති කරලා දැම්මද? එනිසා මේ මොහොතේදී ඒ වටිනාකම් ආයේ ලැබෙන්නේ නැහැ.
ඒ වටිනාකම් ආයේ කිට්ටු කරගන්න බෑ. ඒ නිසා මේ මොහොතේදී පරිස්සම් වෙන්න. ඔබව බෙහෙද බින්න කරන මිනිසුන්ගෙන් පරිස්සම් වෙන්න. ඔබව සමාජයෙන් ඈත් කරන මිනිසුන්ගෙන් පරිස්සම් වෙන්න. ඔබව ඔබේ පවුලෙන් ඈත් කරන මිනිසුන්ගෙන් පරිස්සම් වෙන්න. ඔබේ ස්වාමි පුරුෂයාගෙන් භාර්යාවගෙන් ඔබව ඈත් කරන මිනිසුන්ගෙන් පරිස්සම් වෙන්න. ඔබගේ රස්සාවෙන් ඔබව ඈත් කරන මිනිසුන්ගෙන් පරිස්සම් වෙන්න. ඔබගේ අනාගත සැලසුම් කරා ගෙනියන්නට පුළුවන් ස්වාමින් වහන්සේගෙන් ඔබව ඈත් කරන මිනිසුන්ගෙන් පරිස්සම් වෙන්න. එහෙනම් ස්වාමින් වහන්සේට කියන ස්වාමිනී මට වහන්සේ කතා කරලා කියලා දෙන්න. පරිස්සම් වෙලා මේ ගමන යන්නේ කොහොමද? අපි සියලු දෙනා නැගිට සිටිමු. පරිස්සම් වෙලා ගමනක් යන්න තියෙනවා දැන්. ආවට ගියාට ගමනක් යන්නේ නැහැ. අරයා කියපු විදිය, මෙයා කියපු විදිය, ඒගොල්ලෝ කියපු විදිය ඒ එකක්වත් නැහැ. තූර්ලා බීර්ලා ගන්නවා දැන්. කවුරු හරි මොනව හරි කිව්වොත් ඒක තූර්ලා බීර්ලා ගන්නවා. ඒකේ පොසිටිව් දේවල් කොච්චරක් තියෙනවද? ඒකේ නෙගටිව් දේවල් කොච්චරක් තියෙනවද? ඒක මගේ අතිවාරම නේ විනාශ කරන එකක්ද? එහෙමත් නැත්නම් ඒ අතිවාරමකමට තවත් ශක්තියක් දෙන දෙයක්ද? එනම් ස්වාමීන් වහන්සේට කියන්න ස්වාමිනේ, අපේ ගෙදර තියෙන විශ්වාසී අතිවාරම ඒක බිඳලන්න කාටවත් දෙන්න එපා. මගේ ස්වාමි පුරුෂයාට තියෙන ආදරය ඒක නැති වෙන්න ඉඩ තියන්න කිසිම කෙනෙකුට දෙන්න එපා. මගේ භාර්යාවට තියෙන ආදරය නැති වෙන්න කිසිම කෙනෙකුට ඉඩ තියන්න එපා ස්වාමිනේ. මගේ දරුවන්ව මගෙන් ඈත් කරන්න කිසිම කෙනෙකුට ඉඩ තියන්න එපා ස්වාමිනේ. මගේ ව්‍යාපාරය අතහැරෙන විදියට වැඩ කරන්න කිසිම කෙනෙකුට ඉඩ තියන්න එපා ස්වාමිනේ. ඉන්ස කල්පනා කරලා බලන්න. ඔබ ළඟට ආපු මිනිස්සු ඔබව දියුණු කරලා ලස්සන තැනකට ගෙනිච්චද? නැත්නම් ඔබව වැරදි තැනකට තල්ලු කරලා දැම්මද? එනම් ස්වාමීන් වහන්සේලාද කියන ස්වාමිනේ, මාව වටන්න බලාගෙන ඕන තරම් ඉන්න පුළුවන්. හැබැයි වහන්සේගේ දෑත මට අල්ල ගන්න ඕනේ. වහන්සේගේ අත් දෙක මට අල්ල ගන්නට ඕනේ. ඔබ වහන්සේ දාට මාව සේන්දු කරවනවා. මම ප්‍රශ්න වලට බයයි. මම සෝෂල් මිරේකට බයයි. මම මිනිස්සු මොනවා කියයිද කියලා බයයි. මට මොනවා වෙයිද කියලා බයයි. මට ආර්ථිකය ගැන බයයි. මට මගේ ගේ ගැන බයයි. මගේ පුතා ගැන බයයි. මගේ දුව ගැන බයයි. අපේ පවුල ගැන මට බයයි. පේදුරුතුමාට ගිලෙන්න සිදු වුණේ බය නිසා. ජේසුව බලාගෙන වතුරේ ඇවිදගෙන යන පේදුරුතුමා හදිස්සියේ මතක් කරගත්තා, මම ඇවිදින්නේ වතුරේනේ, ගැඹුරයිනේ, මාව ගිලෙයිනේ, මාව මැරෙයිනේ. ඒක මතක් කරපු ගාම්ම ස්වාමීන් වහන්සේ කෙරෙහි තිබිච්ච ඇදහිල්ල අතහැරුණා. ගිලීගෙන ගිලීගෙන යනකොට ආයේ මතක් වෙනවා ස්වාමීන් වහන්සේට පුළුවන් නේ මාව ගොඩ ගන්න. එනිසා කෑ ගහනවා. ජේසුනේ කියලා කෑ ගැහුවා. අත දික් කළා, කිව්වා, "Hold me, මාව අල්ල ගන්න." ජේසු අල්ලගත්ත විතරක් නෙමේ, අමාරුවෙන් ආය වතුරේ ඇවිද්දලා ගෙනිච්චේ නෑ. ආය බෝට්ටුවට දාගත්තා. ඉගුරුට ගෙනිච්චා. අද සභා නායකයෙක් බවට පත් කළා. ගිලීගෙන යන පේදුරුව, තුම්පර දන්නේ නැහැ කියපු පේදුරුව, සාටා නහකට පලයි කියලා එළවපු පේදුරුව, මුදුන් මල් කඩක් බවට පත් කරා. එහෙනම් බය වෙන්න එපා. ඔබේ දුර්වලකමට වඩා දෙවියන් වහන්සේගේ සැලැස්ම ගොඩක් ඉහළින් තියෙන්නේ. ඔබේ අඩුපාඩුවට වඩා දෙවියන් වහන්සේගේ සැලැස්ම ලොකු මහත් සැලැස්මක් තියෙනවා. ඔබේ ජීවිතේ වැටිච්ච තැන නෙමෙයි වැදගත් වෙන්නේ, ස්වාමීන් වහන්සේ නැගිටවන තැන. ඔබ ගිලිච්ච තැන නෙමෙයි වැදගත් වෙන්නේ,
ස්වාමීන් වහන්සේ ඔබව උත්තාන කරන තැන. ඔබව මිනිසුන් විසින් මිහිදන් කරපු තැන නෙමේ වැදගත් වෙන්නේ. ස්වාමීන් වහන්සේ ඔබට අවශ්‍ය කරන එනර්ජි ලෙවල් එක වැඩි කරලා ශක්තිය වැඩි කරලා අභිෂේක කරන තැන. අද උදේ මට SMS එකක් එනවා. ඊයේ මම කෙනෙක්ව බ්ලස් කරන්න ගියා. එනවා බ්ලස් කරන්න ගියා. අද වෙනවා ඊයේ රාත්‍රිය වල. What do you think about my energy level? ඔබට කොහොමද දැනෙන්නේ මගේ එනර්ජි එක ගැන? ශක්ති ප්‍රමාණය ගැන ඔබට මොකද්ද කියන්න පුළුවන් වෙන්නේ? Thank you, praise the Lord, all glory to God. You are fine. ඔබ හොඳයි. ඔබේ එනර්ජි ලෙවල් එක කොච්චරක්ද කියලා ඔබ කවදා හරි අහනවද උදේ නැගිටලා? මගේ මේ මොහොත වෙනකොට ශක්ති ප්‍රමාණය කොච්චරක්ද කියලා ඔබේ ෆාදර් කෙනෙක්ගෙන් ගිහලා අහනවද? මාගාව තියෙන අභිෂේකේ කොච්චරක්ද කියලා මේ මොහොතේ ඔබ කවදා හරි අහනවද? ඔබව දුවව එතනට පත් කරලා තියෙනවද? පුතාව එතනට පත් කරලා තියෙනවද? ස්වාමීන් වහන්සේට කියන ස්වාමීනි, අපි දුර්වල වෙන කතා බහ අදින් පස්සේ නතර කරන්න මට වරම් දෙන්න. මගේ අඩුපාඩුකම් මතු කරවන අඩු මේ මොහොතේදී ජීවිත කතා බහ නතර කරගන්න වරම් දෙන්න. අත් දෙක වැඳගෙන එහෙනම් සිහින මවන්න. ඔබේ සිහිනය දකින්න ඔබට දෙවියන් වහන්සේ අවසරය දීලා තියෙනවා. ඔබේ සිහිනය දකින්න අවසරය දීලා තියෙනවා. ඒකට කාටවත් ඇඟිලි තියන්න බෑ. ඔබේ සිත ඇතුලේ තියෙන ප්‍රාර්ථනාවට ස්වාමින් වහන්සේ අවසරය දීලා තියෙනවා. ඒක කාටවත් නතර කරන්න බෑ. ඒ පැතුම නතර කරන්න බෑ. ඒ ප්‍රාර්ථනාව නතර කරන්න බෑ. ඒ සිතුවිල්ල නතර කරන්න බෑ. ඒ කැම්ම නතර කරන්න බෑ. ඒ දීමනාව නතර කරන්න බෑ. කවුරුත් දන්නේ නැහැ ඔබව තියෙන ස්පිරිටුවල් පවර්ස්. එනම් ස්වාමීන් වහන්සේට කියන ස්වාමීනි, ඒ දේවිකත්වයේ මට දෙන්න පුළුවන් ස්වාමීනි. මගේ මාස්ටර් ප්ලෑන් ගහලා මිනිස්සුන්ව විනාශ කරන දෙයක් නෙමෙයි. මාස්ටර් ප්ලෑන් ගහලා මිනිස්සුන්ව ගොඩ දාන විදියක්. ඉන්සම් මට ඒකට ශක්තියක් දෙන්න ස්වාමීනි. ළඟින් යනකොට සරදම් කරගෙන යන්න නෙමෙයි. ළඟින් යනකොට උච්චම් කරගෙන යන්න නෙමෙයි. ළඟින් යනකොට හින් ගහන්න නෙමෙයි. ජීවිත කියන දේ ගොඩනගන්න පුළුවන් ශක්තියක් උපද්දවන්න. එදාට ගෞරවය ගලාගෙන එනවා. එදාට ආදරය ගලාගෙන එනවා. එදාට මඟ පෙන්වීම ගලාගෙන එනවා. එදාට අභිෂේකය ගලාගෙන එනවා. ඒ නිසා ඔබ වපුරන දේ යහපත් වෙනකොට ඔබ යහපතම වපුර ගන්නවා, ආය ලබා ගන්නවා. ඔබේ වචන මේ මොහොත වෙනකොට දරදි විදියට වපුරුවොත් ඒකේ ආනිසංසත් අපි මේ පොළොව තලයේ ඉන්නකොට මත් දකිනවා. 1 by 1, 1 by 1, එකින් එක අතහැරෙනවා, එකින් එක මගහැරෙනවා, එකින් එක දාලා යනවා, එකින් එක ජීවිතය පරාජිත තැනකට තල්ලු කරලා දානවා. එකින් එක 1 by 1 හැමදාම සිද්ධ වෙනවා. එතස ස්වාමීන් වහන්සේට කියන ස්වාමීනි, මං ආයේ කොහොම හරි මගේ අතීතයෙන් එළියට එනවා. මාව අතීතයට තල්ලු කරපු මිනිස්සුන්ගෙන් මං එළියට එනවා. මාව හිර කරපු මිනිස්සුන්ගෙන් මං එළියට එනවා. මාව නොමග ගෙනිච්ච මිනිස්සුන්ගෙන් මං එළියට එනවා. මං කොහොම හරි එළියට එනවා. මං ආයෙත් මගේ ජීවිතය එදා වගේම සාමාන්‍ය විදියට ලෙංගතු ආදරවන්ත බලවන්ත සුහදත්වයෙන් පිරුණ මග පෙන්වීමට නතු වෙච්ච කෙනෙක් බවට මං පත් වෙනවාමයි. ඒකට වරම් දෙන්න ස්වාමීනි. ඒකට මුළු පවුලම ආශිර්වාද කරන්න. ඒක පවුල ආශිර්වාද කරන්න. ආශිර්වාද කරන්න. එහෙනම් දැන් ඔබ අත් දෙක දෙපැත්තට විහිදුවලා කැමැති දෙයක් ඉල්ල ගන්න. ඔබ ඉල්ලන්නේ ආශිර්වාදයක්. ඔබ ඉල්ලන්නේ මග පෙන්වීමක්. ඔබ ඉල්ලන්නේ අභිෂේකයක්. ඔබ ඉල්ලන්නේ හරි දේ ඉල්ලනවා. දැන් මිනිස්සු වැරදි දේ ඔබට දුන්නා. හැබැයි දැන් ඔබ හරි දේ ඉල්ලනවා. ඒ හරි සුවේ ඉල්ලනවා. හරි බලය ඉල්ලනවා. හරි ශාන්තිය ඉල්ලනවා. හරි දීමනාව ඉල්ලනවා. හරි මඟ පෙන්වීම ඉල්ලනවා. ස්වාමීන් වහන්සේගෙන් ඉල්ලන්න.
The God is good all the time, and He wants to bless you. He wants to give you and all the blessings that you need. Thank you, Jesus. ඔබට අවශ්‍ය කරන හැම දෙයක්ම දෙවි. ස්වාමීන් වහන්සේගේ ජීවිතයට බද්ධ වෙලා ඉන්න, ස්පද්ධ වෙලා ඉන්න, ඔබගේ අතට දැනේවි, ඔබගේ වම් අතට දැනේවි, ඔබේ දකුණු අතට දැනේවි, ඒ රැස් ඔබට දැනේවි, ඒ ජීව ශක්තිය ඔබට දැනේවි, ඒ බලය ඔබට දැනේවි, ඒ සහනය ඔබට දැනේවි, ඒ සුවය ඔබට දැනේවි. ඕ ශලබලාතේ කලත්තෝ එක්කෝ බිකාත්තත්ත වත්‍ර වච්චකද ලෝකෝ සෙක්කෝති බතත්තව සලාදේ සර්විතෝරි විලාරා අප්ලෝ විලාකෝ බකදත්ත වච්චකලානේ ආලේප කරන්න ස්වාමීනි. මේ දරුවන් ආලේප කරන්න, මේ දරුවන් බලවත් කරමින් ඔව ස්පර්ශ කරන්න ස්වාමීනි. මොනතරම් ප්‍රශ්න බාධක කම්පනලු ආවත් ඒ සෑම තැනකින්ම ජය ගන්න පුළුවන් අභිෂේකාත්මක අභිෂේකයක් ඔබ වහන්සේ දානය කරන්න ස්වාමීනි. ආලේප කරන්න ස්වාමීනි. ආලේප කරන්න මේ කීදී අපගේ ස්වාමීනි අති උතුම් ජේසු ක්‍රිස්තු ස්වාමීන් වහන්සේගේ නාමයෙන්ම අප සියලු දෙනාටම ලැබුණාමයි. ආමේන්. එහෙනම් ඔබ පුදන්න ගෙන අප පඬුර අතට ගන්න. අපි ඉහළටම සෝමු. සුදු ස්වාමීන් මේ දුවා දරුවන් පුදන පුද පඬුර වල අයිතිය ඔබ වහන්සේට පවරනවා. ඔබ වහන්සේ මට වඩා මේ දරුවන්ව දන්නවා ස්වාමීන්. ඔවුන්ගේ අතීතයත් වර්තමානයත් අනාගතයත් ඔබ වහන්සේ දන්නවා. ඒ පමණක් නොව වෛද්‍යවරුන් මේ දරුවන්ට කියලා තියෙන වචන දන්නවා. ඔවුන්ගේ සමාජයේ කියපු වචන දන්නවා. මේ මොහොත වෙනකොට ඔවුන්ගේ පැවැත්ම ගැන කියපු දේවල් දන්නවා. හැබැයි ඔබ වහන්සේ අපගේ දෙවිඳානෝ, ඔබ වහන්සේ අපගේ රජිදානෝ, ඔබ වහන්සේ දිව්‍ය වෛද්‍යවරයානෝ, ඔබ වහන්සේට සෑම සිරුදෙම කළ හැකි ස්වාමීන් වහන්සේ නිසා මේ මොහොතේදී මේ දුවා දරුවන් ආශිර්වාද කර බලවත් කර සුවපත් කළ ආරක්ෂා කළ දෙන්න. ඔවුන්ගේ ආර්ථිකයේ නියම ආකාරයෙන් කළමනාකරණය කරගන්න අවශ්‍ය කරන මක පෙන්වීම දානය කළ මැනව මේ කීදී අපගේ ස්වාමීන් අති උතුම් ජේසු ක්‍රිස්තු ස්වාමීන් වහන්සේගේ නාමයෙන්ම ඔබ සියලු දෙනාටම ලැබුණාමයි. ආමෙන්.